සුබපැතුම් ඔයාලට. අන්න අදත් මම ඔයගලන්ට අලුත් වීඩියෝ එකක් අරගෙන ආවිල්ලා තියෙනවා හුඟම කාලෙකට පස්සේ. ඉතින් සමා වෙන්න හුඟ කාලයක් යනවා අර වීඩියෝස් අප්ලෝඩ් කරන්න. අදත් මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ gift box එකක්, cake box එකක්. ඒ වගේ ඕනම දෙයකට use කරන්න පුළුවන් pyramid box එකක් හදන්න හැටි තමයි කියලා දෙන්නේ. අත්‍තරම මට රික්වෙස්ට් ගොඩක් තියෙනවා cake boxes හදන්න කියලා. ඉතින් ඒ නිසා තමයි මම මේ box එක හදන්න හිතුවේ. ඒ වගේම තමයි මේ pyramid box එක අලුත් දෙයක් නෙමෙයි. YouTube එකේ යන තානතරම මේ pyramid box එක හදන විදිය තියෙනවා. ඉතින් ඒ වුණාට අපේ ඒගොල්ල කියන්නේ YouTube එකේ තියෙන gift box එකක් විදියට නෙවෙයි මම අද ඔයගලන්ට කියලා දෙන්නේ මේක අපි ශ්‍රී ලාංකිකයෝ විදියට අපි පාවිච්චි කරනවානේ wedding cake box එකක් කියන්නේ. අපි විවාහයකදී අනිවාර්ය දෙයක් නේ wedding cake එකක් කියන්නේ. ඉතින් ඒ වගේ දෙයකට යූස් කරන්න පුළුවන් විදියට තමයි මම අද හදන්න කියලා දෙන්නේ. ඒ වගේම තමයි තව දෙයක් තියෙනවා. මම මෙතනදී මේ box එක හදනකොට ඔයාලට ඉස්සරහට බලනකොට තේරෙයි. මම කෝණමානයක් යොදාගෙන round shape එකකට කපා ගන්නවා. එන්නේ round shape එකට කපා ගන්න තැන ඔයාලා cake box එකක් විදියට මේක යූස් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට cake එක දාන්න යම් ඉඩ ප්‍රමාණයක් ඕන නිසා ඔයාලා ඒ කෝණමානයෙන් මම කපා ගන්න රවුම නැතුව නිකන් තීරුවක් විදිහට කපලා කියන්නේ පොඩි හීනි තීරුවක් විදිහට කපලා ඔයාලට පුළුවන් එක භාවිතා කරන්න. මොකද ඔයාලා කේක් බොක්ස් එකක් විදිහට යූස් කරන්න බලාපොරොත්තු වෙනවා නම් මෙන්න මේ බොක්ස් එක තමයි මම අද හදන්න කියලා දෙන්නේ. මම ඔයාලට අර මම කිව්ව කෝණමානේ අඳපු කෑල්ල පෙන්නන්නම්. මෙන්න මේ කොටස මම කියන්නේ. මෙන්න මේ කොටසෙදි අපිට පුළුවන් මේක හීනි තීරුවක් කියන්නේ මෙන්න මේ වගේ ප්‍රමාණයකට වගේ හීනි තීරුවක් දාගන්න. එතකොට අපිට අපේ කේක් බොක්ස් එකක් විදිහට යූස් කරන්න බලාපොරොත්තු වෙනවා නම් අපිට ලේසි ඒක කේක් එක දාගන්න ඇතුළට. ඒ වගේම තමයි මම ඔයගලන්ට මේකෙදි කියලා දෙන ගැටේදී මේ කේක් බොක්ස් එක ලෙහෙන්නේ නැහැ. කියන්නේ මෙන්න මේ විදිහට තද කරාම මෙන්න මේ විදිහට තද වෙලා හිටිනවා. අපි ගෙට ගැහුවත් බෝල් එකක් විදිහට ගෙට ගැහුවත් ගෙට ගැහුවේ නැතත් එහෙනම් අපි බලමු අපේ මේ පිරමීඩ් ෂේප් බොක්ස් එක. අපි කේක් බොක්ස් එක කියන්නේ නැතුව පිරමීඩ් ෂේප් බොක්ස් එක කියමුකෝ. මෙන්න මේ පිරමීඩ් ෂේප් බොක්ස් එක කොහොමද හදන්නේ කියලා. එහෙනම් අපි බලමු අපිට මුලින්ම මොනවද ඕන වෙන්නේ කියලා. අපිට ඕන වෙනවා A4 board එකක්. ඊට අමතරව අපිට ඕන වෙනවා half beads. ඊට අමතරව කතුරක් ඕන වෙනවා. අඩි රූලක්. කෝණමානයක් හරි CD එකක් හරි වගේ round shape එකක් ගන්න පුළුවන් දෙයක් ඕන වෙනවා. ඊට අමතරව gold color ribbon එකක් ඕන වෙනවා. ඊට අමතරව පැන්සලක් ඕන වෙනවා. එහෙනම් අපි බලමු අපේ pyramid box එක හදන්නේ කොහොමද කියලා. අපිට මුලින්ම ඕන වෙනවා A4 board එක. මේ board එක සමානව සෙන්ටිමීටර් 21ක් වෙනවා. කියන්නේ එක පැත්තක සෙන්ටිමීටර් 21ක් තියෙනවා. එහෙනම් අපි බලමු කොහොමද මේකේ පිරමීඩ් බොක්ස් එක හදාගන්න ඕන විදිහට ලයින්ස් අඳගන්නේ කියලා. මෙන්න මේ විදිහට මාක් කරගත්තට පස්සේ සෙන්ටිමීටර් 7 කොටු අපිට මේ මම කතර දාලා තියෙන කොටස් 4 ඕන වෙන්නේ නැහැ. එහෙනම් අපි බලමු ඉතුරු ටික මාක් කරගන්නේ කොහොමද කියලා.
අපි දැන් මේ ඇඳගත්ත ෂේප් එක අපි කපාගෙන ඉමු. එහෙනම් අපි බලමු කපාගත්තට පස්සේ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි අපි කපාගත්තට පස්සේ මේක තියෙන්නේ. ඒ වගේම තමයි මම බැම්බෝ ස්ටික් එකකින් මේක ස්කෝ කරගත්තා. ඔයාලගේ ස්කෝරින් ටූල් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් එකෙන් කරන්න. ඊට පස්සේ අපි දැන් එහෙනම් මේක නවා ගමු. ඊට පස්සේ අපි මේකේ මෙන්න මේ වගේ උල් කොටස් හතරේ මේ හතරේම අපි මේ පංචකකින් හරි මේ වගේ ටූල් එකකින් හරි ඔයාලා හිල් විද ගන්න ඕනේ. එහෙනම් අපි බලමු හිල් විද ගන්නේ කොහොමද කියලා. ඊට පස්සේ අපි අපේ ගෝල්ඩ් රිබන් එක අරගෙන මේ විදිහට මේකේ අස්සෙන් දාලා රිබන් එක මේ කොටස් හතරටම සම්බන්ධ කරගන්න ඕනේ. රිබන් එක දාගත්තට පස්සේ අපි මේ කොටස් ටික එකට අල්ලලා මේ රිබන් එක ඇදලා හොඳට තද කරගන්නවා. තද කරගෙන රිබන් එක එළියට ගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඇතුලෙන් තමයි රිබන් එක එළියට එන්න ඕනේ. ඊට පස්සේ අපි මේක හොඳට තද වෙන්න ගෙඩ ගහලා ඔයාලට කැමති ඩිසයින් එකක් ඔයාලට රිබන් එකක් ඕන නම් ඒ විදිහට රිබන් එකක් හරි ඔයාලට නැත්තම්
ෆ්ලවර් එකක් හදගෙන රිබන් එකෙන් බෝ එකක් ඕනනම් ඒ විදිහට හරි නැත්තම් ඔය රිබන් ෆ්ලවර්ස් ඒ වගේ දෙයක් උනත් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ආයෙනම් අපි බලමු අපේ බීඩ්ස් වලින් කොහොමද මේක තවත් ලස්සන කරගන්නේ කියලා. අන්න මෙන්න මේ විදිහට බීඩ්ස් උත් යොදාගෙන මම මේ බොක්ස් එක තව ටිකක් ලස්සන කරගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් මේ බොක්ස් එකට ඔයාලට කැමති නම් තව රිබන් එකක් මේ අටින් යන්න නැත්නම් තව ලේස් එකක් රේන් දෙයක් ඒ වගේ ඕනම දෙයක් යොදාගෙන ආවට පුළුවන් මේ කේක් බොක්ස් එක ලස්සන කරගන්න. මම සිම්පල් ඩිසයින් එකක් තමයි කරේ. ඉතින් මේ වගේ මේ බොක්ස් එක ඔයාලට කේක් බොක්ස් එකක් විදියට ඒ කියන්නේ ඔයාලා දන්නවනේ ලංකාවේ වෙඩින් කේක්ස් වල වෙඩින්ස් කියන්නේ වෙඩින්ස් වල වෙඩින් කේක්ස් දෙනවනේ. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ බොක්ස් එකක් යොදා ගන්න. දැන් ඔයාලා මේක gift box එකක් විදියට use කරන්න නම් කැමති. එතකොට ඔයාලට පුළුවන් මේක මේ වගේ තනි කලයකින් නැතුව ඔයාලා දන්නවනේ printed boards තියෙනවානේ. ඒ වගේ printed board එකකින් උනත් මේක හදාගන්න පුළුවන්. කියන්නේ gift එකක් විදියට දෙනවා නම් වඩාත්ම සුදුසුයි printed board එකකින් මේක හදාගන්න පුළුවන් නම් දැන් අපි වෙඩින් එකකට වගේ use කරනවා නම් මේ වගේ white කකනේ මේක මේ cream color එකක් white cream gold නැත්නම් homecoming red color එක ඒ විදිහ වලට පුළුවන් ඒ විදිහේ colors යොදලා හදාගන්න. එහෙනම් ඔයාලත් මේ පිරමීඩ් box එක හදලා බලන්න. හදලා බලලා අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි මම subscribe කරේ නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන චුටි bell icon එකක් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙමු.